समन्ता चक्रवालेषु अत्रा गच्छन्तु देवता सद्धम्मं मुनिराजस् सुनन्तु सग्गमोक्खदं धम्मस्सवनकालो अयं बदन्ता धम्मस्सवनकालो अयं बदन्ता धम्मस्सवनकालो अयं बदन्ता नमो तस्स भगवतो अरहतो सम्मा संबुद्धस्स नमो तस्स भगवतो अरहतो सम्मा संबुद्धस्स नमो तस्स भगवतो अरहतो सम्मा संबुद्धस्स कारुणिक श्रद्धाकामी पिंगतुनी में पिंबर पुरपसलस्वक पोहे दवसे अपे सदैवतुन सुदानं वेन्ने बुद्ध पुतुन मोहुनु पोत्त समग एकतु वेला उतुम तथागत लोतुरा बुदुरजानन वहन्से देशना करपु दहम करुणाक इगन गन्नट अद पिंकमे दायकत्वे अरगेन कटियुतु करन्ने अपे सदैवत तिलक मुनसिंह महात्मानं इवागेमे तुमांगे आदरणीय दारुआन इसुरी दियनीय सेलक पुतनुआन कुशान बैननुआन सहा किशेन मुनबुरा मे पिंकम करन्ने पेतिलक मुनसिंह मैति तुमागे आदरणीय स्वामी दियनीय कुसुम मुनसिंह महात्मिनीय अभावेट पातेला अवरुदु देखा संपूर्ण वीम निमिति करगेन शेषेम इमहा श्रद्धावेन युक्तव इमहा गौरवेन युक्तव एतुमन अपट मतकाय गिय वर्षय ने वगेम सद्धर्म देशनावक सिद्ध करन्नट यदुना ए वगेम आर निकेतन भिक्षु पूर्ण मध्यस्थाने पूजनीय महासंघ रत्ने उद्देशा दानमान सकसा गन्नट ओम श्रद्धावेन दायकत्वे गत्ता ने अवरुद्धे ए उत्तम मामिस दानमय पुण्य कटयुतु वलट तमंगे दायकत्वे दक्वमिन धर्म दानमय पिंकमकुत सिद्ध करला तमंगे आदरणीय बिरिंदट पिंग अनुमोदन करन्नट एतुमी एतुमान कल्पना कले अपि सतुटट पत् वेनवा मे पिंकम अद मे पुरपसलोस्वक पोहे दवसे सिद्ध करला देन्नट अपट अवस्थावक लबीम पिलिबंदव एक अपी दिन बलला योदागत्व एकक नेमे अपे मुनसिंह मैतितुमा इल्लुवाम अपे दिन एतुमा वेनुवेन बहुम करुणावेन कैमत्तेन वेन करला दुन्ना हबै ए दिन हरियटम लंकावे उतुम बिनरपुर पसलोस्सक पोहे दवसट एदिला तिबेनवा තින් ඒකෙම අභාවයටපත් මැතිනියටත් ඒ වගේම අපේ තිලක් මුණසිංහ මැතිතුමාටත් මහා ආශිර්වාදයක් දුවදරුවන්ට තමන්ගේ අම්මා වෙනුවෙන් කරන පින්කම මේ වගේ පුරපසලස්සක පොයේ දවසක ධර්ම දානයක් විදියට සිද්ධ කරන්ට ලැබීම ඔයත් අංගේ ලොකු භාග්යක් තමන්ගේ ස්වාමි දියණියගේ අභාවයෙන් විශ්වාස කරනවා तिलक मुनसिंह मैतितुमा दुखें वेदनाविं थवमात पसुवेन मैत्ते अवरुदु देखा गतवुनात अभावेट पत्वेला तमंगे आदरणीय बिरिंद समग गतकरपु ए गृह जीवितय एहितिबुनु आदरय करुणाव सतुट सोमनस मे देवाल एतुमंगे जीवितये सदातनिक मतकयांगलेस अनिवार्यम पावतिनु मैति एनिसा तमाय तमांगे बिरिंद वेनुवेन ने विदियत तमांगे दारुवत मुनुबुरु मिनिबिरियोत एकतु करान पिंकं करांटो ने कियला एतुमा गुणवत बुद्धिमत स्वामी पुरुषेक लेस तात्ता केनेक लेस ने कटियुतु मुल्वेला सिद्ध करान्ने तिं अपिट आराधना किरीम गैन पिंदेमिन बुद्ध पुतुन मुहुनु पत समग मे वेलावे सजीवीव एकत्वेन ओब हेम दिनामा
සහ සම්බන්ධ කරගනිමින් අපි මෙතෙන් සිට මේ සද්ධර්ම දේශනාව සිද්ධ කරනවා. මත් ටිකක් මහන්සි වෙලා ඉන්නේ උදෑසන 5ට සේනාසනෙන් බහැරට වැඩි ජපානයේ වෙලාවෙන් 8ට 10ක් කියලා. ඒකේ 4යි 20ට තමයි නැවත සේනාසනයට මා පැමිණුනේ. අද පින් කටයුතු කිහිපයක් විශේෂයෙන්ම පොහොය කිරීම ආදී විනය කර්ම ආදී දේවල් වලට සහසම්බන්ධ වෙලා කිලෝමීටර 3400ක් වාහනවල ගත කරලා ගොඩක් මහන්සි වෙලා හිටියත් අපි මේ දේශනාව අපේ මුණසිංහ මැතිතුමා වෙනුවෙන් බොහෝම කැමැත්තෙන් සිද්ධ කරලා දෙන්නේ. අද අපි කතා කරන්නේ ඊ ආරම්භ කරපු සූත්‍ර දේශනාවේ දෙවනි ධර්ම කොටසය අගති ගමන පිළිබඳව. අපි බොහෝ අවස්ථාවල අගති ගමන පිළිබඳව නැත්නම් සතර අගතියට පත්වීම පිළිබඳව දේශනා සිද්ධ කරලා තියෙනවා. එහෙම වුණත් සිංගලෝවාද සූත්‍රයට අනුගතව සිද්ධ කරන නිදේශනා මාලාවේ අපි මේ මාත්‍රකාව නැවත අපට මුණ ගැහෙන නිසා අපි ඔබත් එක්ක එය නැවත අලුත් කරුණු රසක් එක්ක සාකච්ඡා කරන්නට ඕනෑ කියලා කල්පනා කළා. බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මේ මනුෂ්‍යයා අගතිගාමි වීම නිසා පව් කරන්න පටන් ගන්නවා කියලා. චන්දාගතින් ගච්ඡන්තෝ පාපකම්මං කරෝති. කැමැත්තෙන් අන්තයට යන සත්වයා නොකටයුතු දේවල් සිද්ධ කරනවා කියලා භාග්‍යවතුන් වහන්සේ මේ සිගලෝවාද සූත්‍රයේදී දේශනා කරනවා. ආසාවෙන් මුසපත් වුණාම පව් කරනවා කියන එක. ඉතින් කොච්චර ඇත්තදනේ? අපි පව් කරන අකුසල් කරන මූලයන් තුනක් තියෙනවා. ලෝභ මූල, දෝෂ මූල, මෝහ මූල කියලා. දස අකුසලයේ මුල. එතකොට එයින් පළමු වෙන ලෝභ මූලිකව. ලෝභය, ආශාව, කැමැත්ත, ඡන්දය මේ ආදී වචන සමූහයකින් අඳුන්වලා තිබෙන මේ මනෝභාවය මත පදනම් වෙලා මිනිස්සු බොහෝ පව්කම් මේ ලෝකෙ සිද්ධ කරලා තියෙනවා. තමන්ගේ තාත්තගේ රාජ්‍ය සම්පත්තියට තාත්තගෙන් රජකම ගන්න ඕනේ, බලය ගන්න ඕනේ කියන අධික තණ්හාවෙන් අධික ආසාවෙන් අගතියට ගියපු අජාසත් රජුරෝ තමන්ගේ ආදරණීය පියාණන් ඝාතනය කළා. තමන්ගේ ආදරණීය තාත්තා මරලා දැම්මා. අපේ රටේ රාජාවලිය ගත්තොතින් බල තණ්හාව නිසා සහෝදරයා විසින් සහෝදරයාව ඝාතනය කරපු, තාත්තා මරපු අය පවා, සැමියා මරපු, බිරිඳ මරපු, මෙහෙම විවිධ චරිත අපිට හමු වෙනවා. කැමැත්තෙන්, බලයට කැමැත්තෙන්, ආසාවෙන් අගතිගාමි වුණාට පස්සේ තාම දරුණු හැසිරීම් වලට ගියපු අයවලුන් පිළිබඳ බල තණ්හා. අර ඉතිහාස කාරණා නම් ඒ විදියටම සටහන් වෙලා තිබුණාට පසුකී අවුරුදු 50ක 60ක ඉතිහාසයේ නොලියවුණු කළු සටහන් අතර නොලියවුණු එළියට එන්නේ නැතුව ඒත් පවති පැවතුණු සිද්ධ වුණු ඔය වගේ ඛේදවාචක ගොඩක් තියෙනවා. තමන්ගේ බලය තියා ගැනීම වෙනුවෙන් හෝ තමන්ට බලය ලබා ගැනීම වෙනුවෙන් හෝ ඝාතන සිත කරපු
පාලකයෝ අපේ රටේ පහුගිය අවුරුදු 74ක 75ක ඉතිහාසයේ අපිට ඕනිතරම් ඒ නම් කියන්න පුළුවන්. හැබැයි කවුරුකත් මහා වංශය ලියවෙන එකක් නෑ මෙහෙම මැරුවා මෙහෙම මැරුවා කියලා. හැබැයි මේ වෙලාවත් පෙර මහා වංශය ලියපු හාමුදුරුවෝ නිශ්චිතවම එහෙම සිත කරපු තේබාල සටහන් කරති. මම ප්‍රාර්ථනා කරන ඇත්තටම මේ යුගයේ එවැනි ඓතිහාසික ග්‍රන්ථ රචනා කරන අයට නිශ්චිත තොරතුරු ලැබේවා කියලා බලය වෙනුවෙන් එහෙම ඝාතන කරපු අයගේ නම් ඒ ඉතිහාස ග්‍රන්ථවල ලියා තියන්න. මොකද හංගන්න ඕනේ ඉතිහාසය කියන එකේ හොඳ ඉතිහාසය කියන්නේ බණපතක් නෙමෙයි ධර්ම කරුණු නෙමෙයි ඉතිහාසයේ සිද්ධ වෙච්ච දේවල් ලියවෙන්න ඕන. එතකොට ඉතිහාසයේ මිනිස්සුන්ට පාඩම් ගන්න පුළුවන්. මොනවද ගත හැකි පාඩම්? එවැනි තත්වයන්ට නොයා ඉන්න. එතකොට ඒ වගේ දේවල් කතා කරනකොට ඒ කරපු පාපී ක්‍රියාවේ ඒ කරන ලද අයහපත් ක්‍රියාවේ පවතින බරපතලකම අපේ ඊළඟ පරම්පරාව එක්ක සාකච්ඡා කරන්න ඕන. ඉතිහාසය උගන්වනකොට බලය වෙනුවෙන් තාත්තා මරන්න හොඳ නැති බව, අම්මා මරන්න හොඳ නැති බව, සහෝදරයෙක් මරන්න හොඳ නැති බව, තමන්ට තරඟයක් වෙයි කියලා හිතන මිනිහෙක්ව සැලසුම් සහගතව ඝාතනය කරන්න හොඳ නැති බව ඒවා ඉගෙන ගන්න ඕනේ ඊළඟ පරම්පරාවන්. ඉතිහාසය ඉගෙන ගන්න එකේ වගේ ලොකු වටිනකම් තියෙනවා. මොකද මිනිස්සු ඉගෙන ගන්නවා ඉතිහාසයේ අයහපත් ලෙස හැසිරුණු අයගේ ඒ අයහපත් හැසිරීම කොච්චර නරකද, ඒව නැවත නොවෙන්න ඒ පිළිබඳව ගැඹුරු සාකච්ඡා තිබීම අවශ්‍යයි. ඉතින් ආසාවෙන් අගතියට ගියාම මිනිස්සුන්ට මරන්න, කපන්න, කොටන්න ඕන දෙයකට යන්න පුළුවන්. ආසාවේ අන්ත, කැමැත්තේ අන්ත, බලය පිළිබඳව ආසාව, ධනය පිළිබඳව ආසාව ඇති වුණා. ධනය පිළිබඳව කැමැත්තෙන් අගතියට ගියාම මිනිස්සු මොකද කරන්නේ? හොරකම් කරනවා, මංකොල්ල කරනවා, අල්ලස් ගන්නවා, වෙළඳාම් කරනකොට හොරට කිරනවා, මනිනවා, තුලා කූට, මාන කූට, කංස කූට කියලා කියපු භාග්‍යවතුන් වහන්සේ ප්‍රතික්ෂේප කරපු නරකයි අකුසල් පව් කියලා පෙන්නපු වැරදි හැසිරීම් වලට වෙළඳාම් කරන කෙනා යනවා. අයහපත් ලෙස ගොවිතැන් කරන කෙනා ගොවිතැන් කරන්න ගන්නවා තාම නරක විදියට වැරදි. අනිත් සතා සීපාව සියලු දෙනා නසමින් තමන්ගේ පැවැත්ම තහවුරු කර ගන්නට හදනවා. ඒ විදියට මිනිස්සු ආසාව වැඩි වුණාට පස්සේ, ආසාවේ අන්තයට ගියාට පස්සේ මිනිස්සු ධනය සම්පාදනය කර ගැනීම වෙනුවෙන් ඕනම දෙයක් කරන මට්ටමට එන වෘත්තීය ජීවිතය සම්මා ආජීවය වෙනුවට මිනිස් තෝරගන්නවා මිච්ඡා ආජීව. සම්මා ආජීව වෙනුවට මිච්ඡා ආජීව තෝරගන්නවා, වැරදි ජීවිකාවක් තෝරගන්නවා. ඉතින් බුදුදහමට අනුව ඔබට මා යෝජනා කරනවා ඔබ එතෙන්ටපත් වෙන්නේ ඔබ ආසාවෙන් අන්තයට ගියාම. අර අපි ඊයේ කතා කරපු සාකච්ඡා කරපු සතර කර්මක්ලේශම මොනවද? ප්‍රාණඝාත, සොරකම්, අදත්තාදාන, කාම මිත්‍යාචාර. ඔය හතර විතරක් ගමුකෝ. ඔය හතරම ආසාව වැඩි වුණාම මිනිස්සු කරන්නේ නැද්ද? ඝාතන කරනවා, හොරකම් කරනවා, ආසාව වැඩි වුණාම වැරදි කාමයට යනවා, ආසාවෙන් අගතියට ගියාම වැරදි කාමයට යනවා, තමන්ට මොකකට හරි ආස වුණාම
එදෙ ලබා ගැනීම වෙනුවෙන් එදෙ තමාගේ කර ගැනීම වෙනුවෙන් මිනිස්සු බොරු කියනවා මුසාවාද කියනවා එතකොට ඔබ තේරුම් ගන්නට අපි ආසාවෙන් අගතියට යනවා යනු සතර කර්ම ක්ලේශයන්ම පිරස් කරනවා කියන එකයි ඊළඟට සතර කර්ම ක්ලේශ යම් කිසි කෙනෙක් අකණ්ඩව උපදවනවා යනු කුමක්ද එයා ඡන්දයෙන් අගතියට ගියපු ආසාවෙන් අගතියට ගියපු කෙනෙක් බවට පත් වෙනා කියන එක තමයි ඒක ඊළඟ අදහස මේ බුදුදහම ඔබට යෝජනා කරන්නේ ගිහිගෙදර ජීවත් වෙන ගමන් රහතන් වහන්සේලා වගේ ජීවත් වෙන්න කියලා නෙමෙයි එහෙම ජීවත් වෙන්න බෑනේ මිනිස්සුන්ට තණ්හාව තියෙනවා එතකොට මිනිස්සු හම්බ කරනවා ඒක වැරද්දක් නෙමෙයි බුදුදහමේ යෝජනාව තමයි ආසාවෙන් අන්තයට ගිහිල්ලා හොරෙක් වෙන්න එපා කියලා ඔබ මංකොල්ල කන්න එපා කියලා අල්ලස් කන්න එපා කියලා දූෂණ වංචාසිත කරන්න එපා කියලා එච්චරයි බුදුදහමේ යෝජනාව එහෙම නැතුව ඔබ ධනය හම්බ කරගන්න එපා කියලා නෑ ධනය හම්බ කරන්න කියලාමයි වඩ්ඩි සූත්‍රය කියලා තියෙන්නේ වඩ්ඩී කියලා සූත්‍රයක් තියෙනවා අංගුත්තර දසක නිපාතේ. එහි කියනවා කෙත්ත වත්තුයි වඩ්ඩති. ඉඩ කඩම් වැඩි කර ගන්න ඕන. ධන ධඤ්ඤේහි වඩ්ඩති. ධනේ සහ ධාන්‍ය වැඩි කර ගන්න ඕන. පුත්ත ධාරේහි වඩ්ඩති. දරුවෝ වැඩි කර ගන්න ඕන. දාස කම්ම කර පෝරිස ජනේහි වඩ්ඩති. දැසිදස් කම් කරුවොත් ඉන්න. තමන්ටම සේවක පිරිසක් ඉන්න කෙනෙකු බවට තමන් පත් වෙන්න ඕන. ගව මහීසාදී වඩ්ඩති ගවයෝ අශ්වයෝ ආදී එවකට කෘෂිකර්මාන්තයට සහ වෙළඳාමට මහෝපකාරී වෙච්ච සත්ව සම්පතේ උරුමකාරයෙක් වෙනවා අදන යාන වාහන අදන ලොකු යාන වාහන තියෙන කෙනෙක් ඉතින් බුදුදහම විරුද්ධ නැහැ ගිහියන් වන ඔබ පොහසත් වෙනවා ධනවත් වෙනවා හැබැයි බුදුදහම ඔබට කියලා දෙනවා ඔබ ගැන ආදරෙන් අනුකම්පාවෙන් දයාවෙන් කරුණාවෙන් කියලා දෙනවා ඔබට දේවල් ලබා ගැනීම වෙනුවෙන් ඔබ ප්‍රාණඝාත කරන්න එපා ඔබට දේවල් තියා ගැනීම වෙනුවෙන් ඔබ ප්‍රාණඝාත කරන්න එපා ඔබට දේවල් ලබා ගැනීම තියා ගැනීම වෙනුවෙන් ඔබ හොරෙක් වෙන්න එපා ඔබට කාම ආශාව තියෙන්න පුළුවන් කාම ආශාව තියෙනවා කියන්නේ නිරෝගී මිනිසෙකුගේ ස්වභාවය. ලිංගික තෘෂ්ණාවක් තිබීම සාමාන්‍ය සත්ව ස්වභාවයක්, සත්ව ගතියක්. බුදුදහම ඒ කාමාශාවෙන් යුක්ත සත්වයාට කාමභෝගී ජීවිතයක් ගත කරන්න එපා කියලා තහනමක් පනවන්නේ නැහැ. ඒක පාපයක් ලෙස නියත වශයෙන්ම අපායට යන ශාපවලට ලක් වෙන දෙයක් ලෙස පෙන්වන්නේ නැහැ. හැබැයි බුදුදහම පෙන්වලා දෙනවා වැරදි කාමයට ගමන් කිරීම කෙනෙක් තමන්ගේ ජීවිතයට අයහපතක් කරගෙන. තමන්ගේ ආශාව මත පදනම් වෙලා තව කෙනෙකුට අපරාධයක් කිරීම. වැරද්දක් කිරීම. කොච්චර සාධාරණ යෝජනාද කොච්චර නිවැරදි යහපත් දේවල්ද භාග්‍යවතුන් වහන්සේ අපිට කියලා දීලා තියෙනවා උන්වහන්සේ කියලා නෑ ඔයත්තන්ට කාමභෝගී ජීවිත ගෙවන්න එපා කියලා ගිහියන් දැහැමිව පංචකාමයේ භුක්ති විඳින්න ඕන හැපිනවන්න ඕන කන නාසය දිව ශරීරය පිනවන්න ඕන ගෘහස්ත ජීවිතේ ඒ කොටස කොහොමද උත්තාන විරියාදී ගත උත්තාන වීර්යයෙන් බාහා බල පරිචිතේ අතපය වෙහෙසවල සේදා වක්කිත්තේ දහඩිය වගුරුවල ධම්මිකේ ධම්මලද්දේ ධර්මානුකූලව ලබපු දෙයක් නිත්‍යානුකූලව ලබාගත්තු දෙයකින් ඔබ පංචකාමයේ භුක්ති විඳීමේ වැරද්ද මොකක්ද කිසි වැරද්දක් නැහැ
සම්මා ආජීවයෙන් ජීවිකං කප්පේති සම්මා ආජීවයෙන් ඔබ ජීවිතය පවත්ව ගන්න හැබැයි ආසාවේ වහලෙක් වෙලා අපරාධකාරයෙක් වෙන්න ආශාවේ වහලෙක් වෙලා අපරාධකාරයෙක් වෙන්න ආශාවෙන් මුසපත් වුණාම භාග්‍යවතුන් වහන්සේ අපිට පෙන්වලා දෙන්නේ එකයි අපි දන්නේම නැතුව අපි දරුණු බරපතල කර්ම ක්ලේශයන්හි වසඟ වූ එක් පවට පත් වෙනවා ඡන්දයෙන් අගතියට ගිය කෙනා ඒ තත්වයට ඇද වැටෙනවා එදමයි පළවෙනිම දේ අනිත් එක තමයි මේ ඡන්දයෙන් අගතියට ගියාම මේ මෙතන පාපය ගැන විතරයි තියෙන්නේ අපි අපිටම රැවටෙනවා ඇත්තට ඒක තමයි ඒකේ තියෙන මම දකින්න තව භයානකම පැත්තක් දුහම්තුරු මෙහිදී සතර කර්ම ක්ලේශ වලට ප්‍රධාන හේතුවක් ලෙස දස කුසලයට හේතුවක් ලෙස ඡන්දයෙන් අගතියට යාම පෙන්වලා දුන්නා මම ඔබට තව එකට තව කොටසක් එකතු කරන එක භාග්‍යවතුන් වහන්සේ වෙන තැන්වල ඒ කරුණ දේශනා කළ තියෙන එක මම මේ සරලව ඔබට කියලා දෙනවා ඒ තමයි ඔබගේ අවබෝධයට බාධා පැමිණ වෙනවා ඔබ ආසාවෙන් මුසපත් වීදී සරල උදාහරණයක් ගමුකෝ අපිට කවුරු හරි පළමුවෙන්ම හමු වෙනකොට අපි එයාට කවදාවත් අපේ ඇත්තම මුණ පෙන්නනවා අපි ඇත්තටම කිව්වොත් අපේ ඇතුලේ තියෙන විස කොටක් පෙරලා පෙරලා පිල්ට කරලා තමයි මේ එළියට වචන විදියට හෝ ක්‍රියාකාරකම් විදියට එළියට දාන්නේ අපේ ඇතුලේ තියෙන තරම් විස අපි එළියට දානවා බාහිර අයවලුඟා සෙසෙම කෙටි වේලාවකට හමු වෙන අය ගාව අපි අපේ ඇත්ත ස්වභාවය එළියට දානොත් ඔබ හිතන් ඔබ ගැන එක තරුවෙක් මේක ගැන ලස්සන සටහනක් ලියලා මේ YouTube එකේ සටහනක් විදියට දාලා තිබුණා මම ඒක කියුවා ඒ දරුවා හරි ලස්සනට ඒක විස්තර කරලා තියෙනවා දුවෙක් මම හිතන්නේ ලියලා තිබුණේ හරිම ලස්සනට ඒක ලියලා තියෙනවා යා මේ ඡන්දයෙන් අගතියට යෑම කියලා එක කියලා නැහැ නමුත් වෙන විදියකට යා ඒක කියන්න උත්සාහ කරලා තියෙනවා අපි රැවටෙන හැටි අපි බාහිර පුද්ගලයන්ගේ ක්‍රියාකාරකම් වලට වසඟ වුණාට පස්සේ අපි රැවටෙන හැටි මොකද හේතුව දැන් බාහිර සමාජයේදී අපි වගේම අන්නයත් අන්නය වගේම අපිත් අපේ සැබෑම ස්වභාවය අපි එළියට ගේන්නේ නැහැ ලෙසි සැබෑම ස්වභාවය කියන්නේ සැබෑම ස්වභාවය අපේ ඇතුලේ තියෙන සමහර අයගේ හැසිරීම ගැන ඒ දරුවා ලස්සන උපමාවක් කියලා තිබුණා දැන් ආයතන ප්‍රධානීකුට යමක් පැහැදිලි කරද්දී ඊයේ පැහැදිලි කරපු එකක් අදත් පැහැදිලි කරන්න උනොත් එහෙම හැබැයි ඒ වෙලාවේදී අපි එක පැහැදිලි කරනවා සර් මම කියලා දෙන්න නැත්නම් මැඩම් මම කියලා දෙන්න ඒක මම නැවත පැහැදිලි කරන්න එහෙම කියලා පැහැදිලි කරාට මේ දරුවා කියන උපමාවට අරගෙන ඇත්තටම අපේ ඇතුලේ වැඩ කරන්නේ මොකක්ද ඊයේ කියපු එක මේ මිනිස්සයාට ආයෙ අදක් කියන්න වෙලා ඒක නේ හැබැයි එළියට වචන විදියට ඔය සිතුවිල්ල දන්නවද? ඔය සිතුවිල්ල වචන විදියට එළියට දාන්නේ? වචන විදියට එළියට දාන්නේ? ඔව් මැඩම් මට පුළුවන් නැවත ඒක පැහැදිලි කරන්න. සර් මට පුළුවන් ඒක නැවත පැහැදිලි කරන්න. එතකොට එළිය බලන් ඉන්න අයට
එහෙම කතා කරන එක්කෙනා ගැන ඇති වෙන සිතුවිල්ල මොකද්ද? හරිම හරිම ජෙනුයින් හරි ලස්සනට කතා කරනවා. හරිම මේ ගෞරවණීයයි. ලයිට් බොහොම ලස්සනයි. හරි ඉවසීමක් තියෙනවා. සමහර විට ආයතන ප්‍රධානියටත් හිතෙනවා ඇති. කොච්චර ලස්සනට මම දැන් මේක කීසරයක් ඇහුවත් මෙයා මේ මේක හරිම හොඳට පැහැදිලි කරනවා. පුදුම දරා ගැනීමක් තියෙනවා. පුදුම ඉවසීමක්. ඒක ඇත්තද? ඇත්ත තමයි හිතින් බැන බැන. වෙන වචන කටින් කියන එක. ඉතින් ඇත්තටම ලෝකයේ ගොඩාක් වෙලාවට වෙන්නේ අපි මේ පුද්ගලින්ගේ වචන වලට අපි ආස වෙනවා. ඇඳලා ඉන්න විදියට හැසිරීම වලට ඉරියව් වලට ගොඩාක් අපි වසඟ වෙනවා. කොච්චර කමෙන්ට් කරනවා අපිනේ. හරිම හම්බල්, හරිම හරි ස්වීට්, හරිම මේක ආසයි පුදුම විදියට යාගේ වැඩ හරි ජෙනුයින් වැඩ තියෙන්නේ. මේ හැම වෙලාවත් සමහර විට මේ පොඩි වෙලාවයි ගත කරලා තියෙන්නේ. පොඩි වෙලාවයි ගත කරලා තියෙන්නේ. එක දවසක් සම්පූර්ණයෙන් ගත කරලත් නැතුව අපි පුද්ගලයෝ ගැන කොච්චර ලොකු කතා කියලා. ඒ මොකද අපි බාහිර කොටසට වේගෙන් වේගෙන් මුසපත් වෙන. මුසපත් වෙලා අර මම හැමදාම කියනවා වගේ 100න් 100ම දෙන. 100න් 100ම දෙන. ඒ තැනත්තයි එකම. ඒ තැනත්ති එක. මාසයක් යනකොට තත්වය අර ඉඳපු අදහස් නෙමෙයි. මොකද හේතුව? මාසයක් එක දිගට ආශ්‍රය කරනකොට අපිත් අපේ ඇතුලේ තියෙන ඇත්ත ස්වභාවයේ 20% විතර අතහැරලා දානවානේ. අපේ ඇත්ත ගති, අපේ ඇත්ත සිතුවිලි වල 20% විතර අපි එළියට දානවා. 100%ක්ම නෙමෙයි. හැබැයි අවුරුද්දක් හමාරක් එක දිගට ආශ්‍රය කරනකොට 90%ක් විතර අපේ ඇත්තම ගති එකටම ජීවත් වෙනකොට එළියට එන. අන්න එළියට ආපු දවසට ගොඩාක් අය කියනවා, ගොඩක් අය කියනවා මේ මිනිස්සයා කොච්චර කපටියෙක්ද, මේ මිනිස්සයා අපිව රැවට්ටුවා, අපිව ඇන්දුවා, කොච්චර දේවල් කිව්වාද, අපි කොච්චර හොඳ මිනිහෙක් කියලාද මෙයා ගැන හිතුවේ. ඇත්තටම කාරණේ අපි ඕනම මනුස්සයෙක් සිත කරන අර පෙරලා තමන්ගේ අභ්‍යන්තරේ තියෙන ඇත්ත ස්වභාවය කිරලා මැනලා පෙරලා හොඳට ගානට චුට්ට චුට්ට එලියට දෙන ඒ ක්‍රියාවලියට අපි මොසපත් වෙනවා. එයා කරන්න යාගේ පැවැත්මට අදාළ හොඳම උපායන් එයා යොදන්නේ. අපි තමයි වරද්ද ගන්න. අපි අර කෙටි කාලය තුළ ඒ කතා කරන මේ සීමා සහිත වචන වලට අපි ආස වෙනවා. අපි ආදරය වෙනවා. අපි මුසපත් වෙනවා. කටිම අපි රැවටෙනවා. පස්සේදී එක තැනක් එනවා. ඒ අපි රැවටිච්ච පුද්ගලයා අපි රැවටෙන අයට එක වෙලාවකදී ඒගොල්ලෝ සාමාන්‍ය වෙනවා අපි කා. අපිත් එහෙම සාමාන්‍ය වෙලා තිනවා. ඔබ ගැන ඔබ කල්පනා කරා. ඔබ කොහොම මුල් කාලයේ රඟපාමින් ඉඳලා, රඟපාමින් කියන්නේ ඔබ
විවෘත නොවී බොහොම අර පරිස්සමින් වචන පාවිච්චි කළා අර පරිස්සමින් බොහොම කල්පනාවෙන් වැඩ කරලා හැසිරිලා ඇඳුම පළඳුම පවානේ පුදුම කල්පනාකාරීව ඇඳලා කියලා එහෙම ඉඳපු ඔබ කෙනෙක් තමන්ගේ ජීවිතේ බොහොම සමීප කොටසක් බවට පත් වුණාට පස්සේ එකටම වැඩ කරන්න එකටම ජීවත් වෙන්න එම පටන් ගත්තට පස්සේ මොකද වුණේ ඔබට ඔබ ඔබේ අර එතෙක් නොපෙන්නකො එතෙක් අර මේ ෆිල්ටර් කර කර එළියට එවපුනේ පෙරලා කිරලා මැනලා එළියට එවපු දේවල් ටික ටික නිදහසේ ඔබේ ඉන්න දෙනවා ඒක ඔබත් කළා තියෙන ते उबागे ना अनित पार्श्वेट ही तेरे मुकाबत रेवेट्टू आ गया उबो वांचा कल आ गया उबो बोरुआ कपटी कमा कर आ गया इंदा मंदा टावो द कर गाना मैं लोग के आपे कोटा क्रेवटे ना हेतु आक्तमाई आपे ආශාවෙන් අගතියට යන්න ආශාවෙන් අගතියට යනකොට අපි දන්නේම නැතුව අපි රැවටෙනවා ඒක මතක තියාගන්න ළමයෙකුටත් කරන්න පුළුවන් පෙම්වතෙකුටත් කරන්න පුළුවන් පෙම්වතියකටත් කරන්න පුළුවන් හාමුදුරු කෙනෙකුටත් කරන්න පුළුවන් පූජකතුමෙකුටත් කරන්න පුළුවන් ඔය ඕනම කෙනෙකුට මේ වැඩේ කරන්න ලේසි समाज मट्टम मत පිමේ හැම තයක්ම එලියට හිම යවන්නේ මහ ගඟක් ගලනවා වගේ අපි ඒව පාලනය කරන අපි ඒව බොහොම කලමනාකරණය කරලා තමයි අපි අපේ ඇත්ත ස්වභාවය එලියට දාන්නේ ඉතින් අතර කාලය තුල බොහෝ අය අපිට රැවටෙන බොහෝ අය අපිට නැති ಗುಣ අපි ගාව තියනවා කියලා හිතන්න ගන්න. අපේ තියනේවත් සිය ගුණයකින් වැඩි කරලා උත්තරීතර තත්වයකට අපව මිනිස්සු විසින් ඔසව තබනවා. එහිඳ මා ඔබට යෝජනා කරනවා පසුකාලීන ඔබ ඔය ගොඩක් අයට රැවට්ටුණා එයා විසින් අපිව රැවට්ටුවා කියන එකට වඩා කියන්නේ කොහොඳයි එයා විවෘත වෙන්න ගත්තා අපිට එතකොට ඇත්ත හමු වුණා එයා නිදහසේ හැසිරෙන්න ගත්තම අපිට ඇත්තම කෙනා හමු වෙනවා ඔකට ඕන නම් රැවට්ටුවා කිය කියා මරාගෙන මෙරි මෙරි ඉන්නත් පුළුවන් නැත්තං ඒ මිනිස්සයා නිදහස් වුණා එයා සාමාන්‍ය වුණා එයා සාමාන්‍ය වුණාට පස්සේ එයාගේ ඇත්ත ස්වභාවය අපිට දකින්න ලැබුණා කොටිම කියතොත් මම නම් ඒ වගේ අවස්ථා සලකන්නේ මගේ ඇස් දෙක ඇරුණා කියලා අනිත් මිනිස්සයා මාව රැවට්ටුවා කියලා හිතන්න ගත්තම මේ අපිට වෛර එනවනේ ඒ වෙනුවට එයාගේ යම් අපි මෙතෙක් නොදැක්ක ස්වභාවයක් එළියට ඇවිල්ලා තියෙනකොට මම කල්පනා කරන විදිය තමයි මගේ ඇස් දෙක ඇරෙන්න පටන් ගත්තා කියලා. කියන්නේ මට හොඳට පෙනීම ලැබුණා කියලා. මෙතෙක් කාලයක් දැක ගන්න බැරි වෙච්ච දේවල් මට දැන් දැක ගන්න ලැබිලා. එතකොට මට අර පුද්ගලයා ගැන වෛරය ක්‍රෝධය එන එක අඩු කර ගන්න හරි ලේසි. उपायट
හරයා විසින් අංගපු කතාවක් එයාමාව අඳපු කතන්දරයක් ඔළුවට මන් දාගන්නේ මොකද එහෙම වුණාම කී දෙනෙක් එක රණ්ඩු වෙන්නද මේ ලෝකේ හැම මිනිහම කරන්නේ ඕක මේ ලෝකේ හැම මිනිහම කරන්නේ හමුවෙච්ච මුල් කාලය තුල ඕනම හමුවක මුල් කාලය ගොඩාක් අර පරිස්සමින් කතා කරන්නේ बोटा कर परिस्समिंग आपी तेक का वैदा कराने हैसी रहने हम वह एक कम तिया ना पुदो में खलमना करने एकम मिनिस्सुंगे वैरा दक्कलेसर कान्ना वटा वड़ा एकाले आपे ऐसारी एट पे नीला ने प्रक्षण चक्षुषे नुवने सापी टटी बिला ने कि लाते रुंगा तमी वरा इधर मुलेती नो मामदन බුද්ධිමත් වෙලා මගේ අවබෝධය ටිකක් වැඩි වෙලා වෙනදට වඩා පේනවා වෙනදට වඩා තේරෙනවා එක ගැන සතුටු වෙනවා මිසක ඇයි ඉතින් අපි අනිත් අයට වෛර කර කර ඉන්නේ මොනවටද දෙයි පැත්තෙන් හිතන්න කියලා මම ඔබට යෝජනා කරනවා ඒක ඔබට ගොඩාක් ලොකු සැනසෙල්ලක් වෙයි एक ओबट गोटाक लोकु आशीर्वाद जीवित इलाक कारण भागवत देश अगतियट गिय पुकेना दोष गति गो पापकम करोति द्वेषयेन अगतियट गिय පෞකම් කරනවා කියලා. ඒ හරි. අපි ප්‍රාණඝාතය කියන අකුසල කර්මය තරහෙන් අගතියට ගියාම අපි කරනවා. තරහෙන් අගතියට ගියාම අපි ප්‍රාණඝාතය කියන අකුසල කර්මය කරනවා. හොරකම් කරන වෙලාවල් තියෙන මිනිස්සු නේ. තරහෙන් දැඩි තරහට ඕනවට ඒක යාට ඕන හින්දා ඕ ඒක යාගේ මේ නැතුව බැරි අවශ්‍යතාවයක් හින්දා වෙන කරන්න දෙයක් නැති හින්දා කරන හොරකමක් නෙමෙයි තමන් යම් කිසි කෙනෙක් එක්ක තරහ නම් එයා සන්තක දෙයක් එයාට නැති කරන්න ඕන කියන හැඟීමෙන් එහෙම නැති කරලා එයාට ප්‍රශ්නයක් ඇති කරන්න ඕන කියන චේතනාවෙන් සොරකම් කරන අය ඕනෑ තරම් මේ ලෝකේ ජීවත් වෙනවා ඕනෑ තරම් ජීවත් ඒක තරහට හොරකම් කරනවා ඔබටත් මතක ඇති සමහර විට ගෙදරායේ චූටි චූටි දේවල් හොරෙන් අරගෙන හංගන අවස්ථා තියෙනවා ඒ ඔබට ඒක ඕනින්ද නෙමෙයි එක නැති කරගත්තා කියලා අම්මලා කේන්ති ගස්සලා අරයට දෙක තුනක් අන්නවා මම කල්පනා කරලා දිනු මාත් ඒවා කරලා තියෙද කියලා මතක නැහැ කරලා නැති වෙන්නත් බෑ ඒවා කරලා ඇති පොඩි කාලේ මම කල්පනා කරලා දිනු මං ඒ වගේම කරලා තියෙද කියලා පන්සලේදී හරි පොඩි කාලේ මතකෙට එන්නේ හරියටම මෙන්න මේ දිනේ මෙන්න මේ වෙලාවේ කරා කියලා හැබැයි ඔළුවේ වැඩ කරනවා කරලා ඇති කියලා එකනේ ඕනවට නෙමෙයි අනිත් එක්කෙනාට යම් කිසි ප්‍රශ්නයක් ඇති කරන්න තරහින් ඉන්නවද ඔය චූටි චූටි ඒවා කරලා ඇති කියලා මට හිතෙනවා හරියටම මතක නැහැ ඔබ මතක් කර එහෙම මතක් කරලා ඒක තීරුම් ගන්න එක වැරදි එහෙම කරලා තියෙනම් ඒක වැරදි මාත්‍යව මතක් කරලා කල්පනා කරන්න එහෙම කරානම් කොයි වෙලේ හරි ඒක හරි නරක වැඩක් අයහපත් දෙයක් තාම අයහපත් දෙයක් ඒක අනුන් එක්ක තරහට යාව අමාරුවේ දාන්න හොරගම් කරන්නේ ගොඩාක් නරක දෙයක් යුනිවර්සිටි යන කාලේ මට මතකයි අපූරු දෙයක් ඒ තමයි මේ මම සිංහල අධ්‍යයනක් සිටින. දැන් ලයිබ්‍රරි එකට ගියාම පුස්තකාලයට ගියාම මේක සිංහල අධ්‍යයනංශයට අදාළ පොත්පත් තියෙනවා.
ඉතින් ප්‍රධාන පුස්තකාලයේ සමහර වෙලාවට සිංහල අධ්‍යයන අංශයට අදාළ නේ පොත්පත් මට හම්බ වෙලා තියෙනවා මේ මේ ලෝ ෆැකල්ටි එකේ පොත් තියෙන තැන්වල. නෝරේ ඒක හිතන්න කොහොමද වෙලා තින්නේ කියලා. සිංහල සාහිත්‍යයට හෝ ව්‍යාකරණ වලට අදාළ පොතක් අපට හම්බ වෙනකොට ලෝ ෆැකල්ටියේ ලයිබ්‍රරි එකට ඒ පොත්පත් තියෙන ඒ පොත් අස්සේ මොකද්ද වෙලා තියෙන්නේ? ඒ කියන්නේ සමහර ළමයි ලයිබ්‍රරි එකෙන් සිංහල අධ්‍යයනංශේ පොත පරිශීලනය කරලා අවශ්‍ය සටහන් ටික අරගෙන ඒ පොතෙන් තව කෙනෙක් සටහන් අරගනි ඒකෙන් තොරතුරු අරගනි කියලා අකමැත්තට ඒක තව කෙනෙකුගේ අතට ඒ දැනුම යනවට තරහට අකමැත්තට අර පොත හිමින් ගෙනිහිල්ලා ලෝ ෆැකල්ටි එකේ පොත් අස්සේ ගන්න මේ සත්‍ය දෙයක් මම මේ කියන්නේ මේ මගේ අත්දැකීම මං ඉඳපු විශ්වවිද්‍යාලේ ඒ වගේ අත්දැකීම් මට තියෙනවා මට හමු වෙලා තියෙනවා ඒක ලයිබ්‍රරි පුරා මම ඇවිදින්න පුරුදු වෙලා හිටියා ඒ කාලේ. අදටත් මම යා මේ ලයිබ්‍රරි වැඩ කරපු අය මට එట్లా කලාතුරකින් හමු වෙනවා මතක දහම්තුනේ මම ලයිබ්‍රරි එකේ හිටිය කියලා මම ඔකසේ කරකැවුණු ටික. දැන් මට ඔබට කියන්න ඕනේ ඒ එහෙම වගේ වැඩ මිනිස්සු කරන්නේ ඒ අර තණ්හාවකට වඩා ඇත්තටම එතන මම හිතන්නේ ඒකේ වැඩ කරන මනෝභාවය තමයි අකමැත්ත ද්වේෂේ දැන් තව කෙනෙකුට හරියයි කියන ඊර්ෂ්‍යාව මුල් වෙච්ච ද්වේෂසහගත හැඟීමක් ඒක. දැන් මට මේ භාග්‍යවතුන් වහන්සේ මේ දේශනා කරන දේ හොඳට තේරෙන්නේ එතකොට තමයි. කියන්නේ මේ ද්වේෂය මුල් වෙලා මිනිස්සු හොරකම කියන අකුසල කර්ම කරනවා. තව කෙනෙක් අහුවෙන්න අනිකාව අමාරුවේ වැටෙන්න අනිකාට යමක් මේ ලැබෙනක වළක්වන්න දේවල් හංගන හොරකම් කරන ගති ස්වභාවයන් මේ මනුස්ස ලෝකේ තියෙන සත්ව ලෝකේ ඔය වගේම තියෙද කියලා මට ටිකක් හිතා ගන්න අමාරුයි. එහෙම සත්තු ඉන්නවනම් උන් ටිකක් වැඩිපුර මිනිස්සු හැසුරු කරපු සත්තු වෙන්නෝ. මම මිනිස්සුත් එක්කම හැදෙන වැඩෙන සත්තු ඉන්නෝනේ. අන්න ඒ වගේ සත්තු ටිකක් ඔය වගේ වැඩ කරන්න පුළුවන්. සාමාන්‍ය සත්තු එක්කම ඉන්න සත්තුන්ගේ ඔය වගේ ගති ස්වභාව අඩුයි. මේ තරහට හොරකම් කරන ඒවා අඩුයි. මිනිස්සු තමයි තරහට හොරකම් කරොත් හොරකම් කරන්නේ. අනිත් සත්තු හොරකම් කරන ආසාවට එහෙම වෙන සතෙක්ගේ දෙයක් හොරකම් කරන් යන්න පුළුවන්. වෙන සතෙකුට අයිති දෙයක් හොරකම් කරගන්න පුළුවන් එහෙමනේ. ඉතින් එනිසා හොඳට තේරුම් ගන්න මේ මේ අපේ මනස හරි පුදුම එකක්. ඒ හින්දායි අපේ බුදුහාඳුරෝ අපිට මේ අගති ගමනය ගැනනේ අපිට කර්මක්ලේශයන් රැස් කරගන්න නැතුව ඉන්න ඕන නම් පාපයට නොවැටි ඉන්න ඕන නම් ඔබ මෙන්න මේ අගති වලින් වළකින්න කියලා යෝජනා කරා. හොඳට තේරුම් ගන්න. ඍජුවම බෙදුවොත් අපේ යම් කිසි කෙනෙක් ආසාවෙන් අගතියට ගියාම යා ඍජුවම හොරකම් සහ කාම මිත්‍යාචාරයට යන්න පුළුවන්. තරහෙන් අගතියට ගියාම ඍජුවම අපිට කියන්න පුළුවන් යා අනිවාර්යෙන්ම ප්‍රාණඝාත කරන්න පුළුවන්. ඒ විතරකුත් නෙමෙයි. තරහට බොරු කියන්න පුළුවන්. බොරු සාක්ෂි දෙනවනේ තරහට. අනිත් අය එක්ක තරහට තමන් ජීවිතේට දැක්ක නැතිව මම දැක්කා. ඔයා කියන්නේ කොහොමද කියලා කි. මිනිස්සු ඉන්නවා සමහරුත් එක්ක මොකක් හරි සංසාර තරහවල් වෙන්නේ නැති. ඒ ජීවිතේ එක දවසක්වත් ආශ්‍රය කරලා නැති මිනිස්සුන්ට පද හදනවනේ. හත් පොලේ ගහලා දිවුර දිවුර හොඳට මහැට දැක්කා වගේ. පල් බොරු කියන ජීවිතේ එක දවසක්වත් ඇසුරු කරලා නැහැ.
හැබැයි ඇස් දෙකට දැක්කා වගේ පන පිහිටෝලා හත් පොලේ ගහලා කියනවා මේ ආත්මේ තරහවලුත් නෙවෙයි වෙන්නේ නැති සමාර විට සංසාර වෛරක්කාරයව අමුණා මොහොම තමයි මට හමු වෙලා තියෙනේ මට හොඳ අත්දැකීම් තියෙනවා එහෙම අන්තිමට මම එහෙම මම ගැනම කියපු මේ වගේ බොරු කියපු අයගෙන් කෙලින්ම මම අහලා තිනු යා ඇත්තටම එක දවසක්වත් මම ඔයා ඇසුරු කළා ඔයා මාව දන්නේ නැහැ හැබැයි ඔයා මෙහෙම කියනවා ඇයි කියන්නේ උත්තර නැහැ මට හිතෙනවා මොනවා තමයි කියන්නේ මට එක එක්කෙනා කියපුවා මට ඇහිලා තියෙනවා මට ඒවා විශ්වාසයි කියන්නේ මිනිස්සු ඉන්නවා සමහර අය කවුරු හරි කෙනෙක් හමු වුණාම කෝ දැක්කම එයා ගැන සංසාරික වෛරයක් තියෙනවා නම් හරි ඒක ඉස්මතු වෙලා ඇවිල්ලා මම හිතන්නේ या नकल दे कला के लगे थमन नो देखा देवल मंग ऐतम देखा किया कावत दे केला प्रश्न कराने इन नए ने काउ दिन नहीं अब तेरा टे इन न मोड़े हो मे अंतर चाले फेसबुक वाला यूट्यूब वाला थी न उन्हें का पिलिगन ना होने दांडा को मुका करेगा लक्ष्य किन्हों पिलिगन පැන පැන කමෙන්ට් කර කර පිළිගන්නවා. يعني තරහට උණ කෙනෙක්ව විනාශ කරන්න ලංකාවේ පුළුවන්. ලංකාවේ පුළුවන්. ලංකාවේ ලෝකෙම වුමත්. තමන්ට තරහ තියෙනම් කවුරු හරි ගැන විනාශ කළා දාන්න පුළුවන්. ඇයි මොනවා හරි හැල්ලක් ලියලා තමන්ට හිතට එන එක. අය ලියලා දැම්මම ආයි ඕයි කාගෙන ෂෙයා කරනවා. බණ පදයක් දැක්කම कपटी का මංගේ මේ WhatsApp වලින් Viber වලින් ෂෙයා කර කර පුදුම කුණු රහක් විඳිනවා. ඒ තමයි ලෝක ස්වභාවය. දේශය අහවට පස්සේ මිනිසුන්ට බොරු කියන්නවා. බොරු කියන්නේ. මොකද බොරු කියලා එයාට තියෙන්නේ බොරු කියන්න විතරයි බොරු කියලා ඊට පස්සේ වෙනේවට යා කොහොමත් වග කියන්නේ නැහැ. මොකද එයාට ඕනෙම जीवित हर कटी जीवित हर कटी अभी खाऊर कोई बेला वे कोतन का मिया अभी दान ने अयापत ने अयापत तत्व बैठे පියතෙන්ට වැටෙන්න හොඳ නැහැ මේ ජීවිතය හරි කෙටි මහා ලොකු නේ මහා ලොකු කාලයක් අවුරුදු 80000 90000 කාශ්‍යප බුදුහාමුදුරුවන්ගේ කාලේ කපුසඳ කොණාගම බුදුහාමුදුරුවන්ගේ කාලේ වාගේ 80000 90000 මිනිස්සු ආවුස විඳිනවා නම් අඩුම තව හිත හදාගත හැකි මෙච්චර බොරු කියාගෙන නටාගෙන කමන්නේ ගියාට කියලා මේ කොයි වෙලේ මැරෙද දන්නේ නැහැ කියලා ඉන්න ජීවිතයක ලෝකයක මිනිස්සු කොච්චර පව් කර ගන්නවද තරහින්ද ද්වේෂින් වෛරෙන්නේ කොච්චර බොරු කේලම් කියනවා බොරුසා කියලා ද්වේෂයට ක්‍රෝධයට වෛරයටනේ කොච්චර බොරු කේලම් කියනවා මයිලා සිටනවා මේ පොය දවසේනේ මේ උතුම් පොය දවසේ ඔබ अरे आम आगे नहीं तेपा एगोलो हदंड बैने
අනිත්‍ය කවුරුත් හදන්න බෑ. දැන් මම මේ බණ කියන ගමන් මම මට තමයි ඇඩ්වයිස් කරන්නේ කරුණා කරලා ඔයා මේ අන්තවලට යන්න එපා කියලා. මම ඔබට චෝදනා කරනවා මේ කහලා පුළුවන් නම් මෙහෙම මුණ ඉස්සරහට කැඩපතක් අල්ලනවා වගේ මේ දේශනාව තුළ ඔබ ඔබව දකින්න බලන්න. මම මේක කරනවද? තමන් තමන් දෙස බලන්න. බලලා මම මේ තත්වයට ආයේ ඇද වැටෙන්නේ නැහැ කියන අදිෂ්ඨානය හදා ගන්න. අන්නේ මොනෝතින් මම මේ මහන්සි වෙලා හිටියත් ඔබත් එක්ක කරන දහම් කතාවේ අර්ථයක් තියෙනවා. ඊළඟ කාරණේ භාග්‍යවතුන් වහන්සේ දේශනා කරනවා මෝහයෙන් අගතියට යනුවේ පව්කම් කරයි. මෝහයෙන් මුලාව මිත්‍යා දෘෂ්ටියෙන්දනේ අනවබෝධයෙන්ද දැන් සමහරු පව් පවුලස පිළිගන්නේ නැති කමනේ. පව් පවුලස පිළිගන්නේ නැති අය ඉන්නවා. ඒගොල්ලන්ට කියන මෝහයෙන් යුක්තයි. කෙනෙක්ගේ ජීවිතයක් නැති කරනක පවක් කියලා පිළිගන්නේ නැති අය ඉන්නවා. අනුන්ගේ දේවල් කඩා වඩා ගන්න එක මංකොල්ල කන එක ඒව සාධාරණයි. මේ අයුක්ති සාගත අසාධාරණ ලෝකේ ඒම තමයි වෙන්න ඕන කියලා අනුන්ගේ දේ කඩා වඩා ගන්න එක සාධාරණීකරණය කරන අය ඉන්නවා. හැමෝම එහෙමනම් අපිත් එහෙම තමයි ඉන්න ඕන කියලා ඒකට විවිධ ලොජික් ගෙනල්ලා දෙනවනේ. ප්‍රඥාවන්තේ කල්පනා කරන්නේ මේ කකුසලයක් මේකට විපාකයක්. මම මේක නොකළ යුතුයි. ලෝකෙම කරත් මම නොකළ යුතුයි. හැබැයි මෝහයෙන් අඳුරු වෙච්ච මෝහයෙන් මුලා වෙච්ච මේ ලෝකයේ සාත්‍ෂේ බහුතරයක් දෙන ප්‍රාණඝාත කරනවා අනුවන කමෙන්ද. හොරකමේ බරපතල විපාක පිළිබඳව අවබෝධයක් නැති අනුවන කමෙන්ද මිනිස්වරකම් කරනවා. වැරදි කාමයට අනේකේ බරපතලකම ගැන ආශාවෙන් මත් වුණාට පස්සේ ඔළුව වැඩ කරන්නේ නැතුව බුද්ධිය ප්‍රඥාව මතු වෙලා එන්නේ නැතිකම හින්දා කොටක් භයානක කුසල් මිනිස්සු කරගන්නවා තමයි. මෝහයෙන් යුක්ත මනුස්සයා බොරු කීම විනෝදයක් කොටස. මම ඔබට යෝජනා කරනවා ඔබ මෝහයේ නගතියට ගියොතින් ඒ කියුවේ අනුවණ කමින් අගතියට ගියොතින් ඔබ දන්නේම නැහැ. ඔබ පස්පව් කරයි, දස කුසල් කරයි, සතර කර්ම ක්ලේශයන් රැස් කරයි. එඳ ප්‍රඥාව දියුණු කරයි. බුද්ධිමත් වෙන්න. ඔබට පුළුවන් හොඳට හිතන්න. චින්තාමේ ප්‍රඥාව තමන් දෙයක් කරන්න යනකොට හොඳට හිතන්න. මේක යහපත්ද? අයහපත්ද? මේක කරාම යන ප්‍රතිඵලය හොඳ වෙන්න පුළුවන්ද? නරක වෙන්න පුළුවන්ද? මහා ලොකුවට හිතන්න තර්ක කරන්න බුද්ධියක් නැත්තම් හිතන්න අඩුම. මේක කවුරු හරි මට කරනවට කැමතිද කියලා. තමන් දෙයක් අනුන්ට කරන්න යනකොට හිතන්න මහා ලොකු මේ කෙස් පැලෙන තර්ක කරන්න පුළුවන් මහා ප්‍රඥාවක් PhD 6-7ක් ඕනේ නැහැ. මොකක් හිතන්නද? මාව මා මරණවට වෙනකෙකු විසින් මම කැමතිද? මගේ දේ හොරකම් කරනවට වෙනකෙකු විසින් මා කැමතිද? මගේ බිරිඳ හෝ සැමියා සමග ලිංගික ජීවිතයක් වෙනකෙක් ගත කරනවට මම කැමතිද? යමෙකු විසින් බොරු කියා මා රවට්ටනවට මම කැමතිද? මම කැමතිද? මේ දේවල් මට කරනවට මං කැමතිද? ඕක හිතන්න බැරි තරම් මොලේ නැති වෙන්න බෑනේ. මම කැමතිද මට වෙනවට? අනේනම් ප්‍රඥාවන්ත වෙන්න. මොකක්ද? මට කරනවට අකමැති කිසිවක් මා අන්නයට නොකරමි. ප්‍රාණඝාත කරන්නේ අන්නයගේ ජීවිතේ නැති කරන්නේ මම. අන්නයගේ පෞල් සංස්ථාවට මම මැදිහත් වෙන්නේ නැහැ. අන්නය බොරු කියලා මං රවට්ටන්න යන්නේ නැහැ.
අන්නය සතු දේවල් මම ගන්නෙ නෑ. එතෙන්ට. එතෙන්ට. ඒ ප්‍රඥාවවත් උදා කරගන්න. මෝහයෙන් මුලා වෙන තරමට අපි දන්නේම නැතුව අපේ හිත් විනාශ වෙලා යනවා. අපි අකුසලයෙන් වැහෙන්න පටන් ගන්නවා. බුද්ධිමත්ය අන්තිම කාලේ. භයෙන් මුසපත් වුණාම භයෙන් අගතියට ගියාම අපි දන්නේම නැතුව අපි බොහෝ අකුසල කරනවා. ගොඩක් අය සර්පය මරන්නේ බයට. මම දන්න තරමට බයට මරන්නේ. ඒ සර්පයොත් ගොඩක් එහෙම මේ මිනිස්සුන්ට දෂ්ට කරන්නේ බයට. මිනිස්සුත් එහෙම. ඒ සත්තු කලබල වුණාම දෂ්ට කරනවා. මොකද ඒගොල්ලෝ ඒගොල්ලෝගේ ආරක්ෂාව ලෙස සලකන්නේ ඉක්මනින්ම ඒ ආරක්ෂාව වෙනුවෙන් පහර දෙන්න ඕන කියලා. මිනිස්සුත් එහෙම තමයි. සර්පෙක් මේ කොහේ හරි මේ තමන්ගේ ගෙදරට කිලෝමීටරයක් එහා දැක්කත් ගිහිල්ලා පොළුව රංගෙන් මරණ මිනිස්සු ඉන්නවා. මං දන්නවා මිනිස්සු ඉන්නවා. එතෙන්ට මිනිස්සු වැටෙනවා. මං බයයි. ඔය ඔය කිව්වට අතෑරියොත් කියමනකුත් තියනවා. මොකක්ද දැක්ක නෑර සර්පයා මොකක් හරි කියලා ඔබ කියමනකුත් තියනවා නේ. සර්පයා දැක්කම අතෑරලා යන එක මෝඩයා කියලා. සර්පයෝ සර්පයෝ එහෙම අපිව කණ්ඩායම් ජාතියක් නෙමෙයි. අපි පස්සෙන් පන්න පන්න. එහෙමනම් ඔය සංසාර වෛරක්කාරයෙක්ම සර්පෙක් වෙලා ඉපදිලා පස්සෙන් එනවා වෙන්න පුළුවන්. එහෙම නැත්තම් 99%ක්ම ඔය සත්වයෝ ඒගොල්ලෝගේ ජීවිතේ ජීවත් වෙන අපිට බය වුණොත් ඒගොල්ලෝ අපිට හිංසාවක් කරන්න පුළුවන්. ඒගොල්ලෝ බය වුණා. ඒගොල්ලෝගේ පැවැත්මට අනතුරක් කියලා. ඉතින් අපි මිනිස්සුෝ වෙලා සර්පයෝ වගේ හැසිරෙන්න ඕන. එහෙම සතෙක් බයට පුරාපනින්න අපා කන්න පුළුවන්. දෂ්ට කරන්න පුළුවන්. අපිත් ඒක කරන්න ඕනද? බය වුණාම අනිත් එකනම් මරන්න ඕනද? අපිට අභියෝගයක් වෙයි, මගේ තන ගනි, මගේ පැවැත්මට හානියක් වෙයි කියලා මිනිස්සෙක් දැක්කම ඒ මිනිහාව මරන්න දෝන අපි. මා යෝජනා කරනවා. බයින්ද ප්‍රාණඝාත කුසල කරන්න. ඊළඟට සමහරු මෙයාට මේක තිබුණොත් මට පාඩුවක් වෙයි කියලා බය වෙලා, මෙයාත් මේක දැක්කොත් එහෙම මට ලැබෙන එක නැති වෙයි කියලා හොරකම් කරනවා. අර මං කිව්වේ ලයිබ්‍රරි එකේ පොත් අංගන જાතිය අය හොරකම් කළා. බයයි අරයක් කියවුවොත් මගේ එක ඒකට වටින කමක් නැති වෙනවා, එයාටත් ඒකක් කම් වෙනවා, බය ඇති වෙනවා. නහොරුවේ එහෙම සටහන් අංගනනේ. එමයි ඉන්නවනේ අනුන්ගේ සටහන් අංගන නෝට්ස් ටික අංගල දාන. අනුන්ගේ දේවල් හොරකම් කරනවා. එයාට ඒක තිබුණම තමන්ගේ පැවැත්මට ප්‍රශ්නයක් වෙයි කියලා බයයි. තමන්ට ඕනේ නැහැ ඒක. ඒ වුණාට එයාට තිබුණොත් මගේ පැවැත්මට ප්‍රශ්නයක් වෙයි කියලා අනුන්ගේ දේවල් හොරකම් කරනා ඉන්නවා. අපේ රටේ සමහර අය ඉඳලා තියෙනවා මේ තමන්ගේ පැවැත්මට තරඟයක් වෙන්න පුළුවන් අයගේ සහතික පත්‍ර පවා හොරකම් කරන. ඒවා අස්ථානගත කරන. ඒ ෆයිල් පිටින් උස්සනවා. දුමා මිනිස්සු ඉඳලා ඉඳලා අතීත ඉඳලා තියෙනවා විතරක් නෙමෙයි දැනුත් ඇති. මේ මනුෂ්‍ය සත්වය එහෙමයි. බය වුණා මේ බය අනාරක්ෂිත හැඟීම කියන එක හින්දානේ අපිට ගොඩක් ඇත්තටම හොඳට ඉන්නවත් බැරි වෙලා තිනවා. ගොඩාක් වෙලාවට මේ කාන්තාවක අවදි මේ පිරිමියායට ලොකු අනාරක්ෂිත හැඟීමක් එනවා. මේ සයිකොලොජි වල එහෙමත් කතා කරන දෙයක් බුදුහාමුදුරුවෝ නම් ඍජුව මේ වගේ දෙයක් කතා කරලා තියෙනවා. මට ඒ කියන්නේ තිරිමියක් පිරිමියට මේ
අනාරක්ෂිත හැඟීම ගැහණිය ගාව එනවා කියලා ඍජු ප්‍රකාශනයක් මට තාම හමු වෙලා නැහැ. හැබැයි බුදුහාමුදුරුවෝ මේ ස්ත්‍රී පුරුෂ භාවය මත නෙමෙයි දේවල් කතා කරන්නේ. බුදුහාමුදුරුවෝ මනුස්ස සත්වයාගේ సంతානෙ පොදු වෙන කතා කරන්නේ. එතකොට මනුස්ස సంతානයේ තිබෙන ස්වභාවයක් තමයි අනේකාගේ හැකියාවන් නිසා තමන් අනාරක්ෂිත වෙයි කියලා මිනිස්සු බය වෙනවා. අය ගොඩාක් කාන්තාවන්ට ඉස්සරහට එන්න නොදුන්නේ එක යුගයක ලෝකෙම ලෝකෙම ඒ අංශක පිළිබඳව හැඟීමනේ. අනාරක්ෂිත බයනේ අනාරක්ෂිත වෙන්න. ඒක මේ පිළිම කෑ ගහන්නේ දඩි පිටි ගාලා සමහර දේවල් එයාට දැනනකොට එයා අනාරක්ෂිත වෙන්න යන්නේ කියලා එයා කරන්නේ කෑ ගහලා එයාගේ කායික බලය පාවිච්චි කරන වෙලාවල් තියෙනවා. ඒකින් කියන්නේ කාන්තාව හරි හොඳයි ඒගොල්ලෝ එහෙම මුකුත් කරන්නේ නැහැ කියලා. ඒගොල්ලොත් මිනිස්සුනේ ඒගොල්ලොත් ඒව කරනවා. ඒගොල්ලොත් ඒව කරනවා. කියන්නේ මේ අනාරක්ෂිත බව පිළිබඳව හැඟීම නැත්තම් බය. ඒකේ එක්ස්ට්‍රීම් ගියාට පස්සේ මිනිස්සේ දන්නෙම නැතුව යා නොකල යුතු දේවල් කරන්න පටන් ගන්නවා. නොකිව යුතු ඒවා කියන්න පටන් ගන්නවා. ඔබ ඔබ ගැන ආත්ම විශ්වාසය දිනු කරගන්න. එතකොට ඔබට ඔබේ බිරිඳ එක්ක යහපත් හොඳ මනුස්ස සම්බන්ධකමක් පවත්වා ගන්න. ඔබ ඔබේ පෞරුෂය දිනු කරගන්න. ඔබේ පෞරුෂය දියුණු කරගන්නේ නැතුව ඔබ අනිකා කේක ගාව ඇති වෙන අනාරක්ෂිත හැඟීම නැත්තම් බයින්දා ඒකේ අන්තයට ගිහිල්ලා මුසපත් වෙලා ඔබ අනිකාට බොහොම පහත් විදියට කටයුතු කරන්න පුළුවන්. ඔක කාන්තාවන්ට තේරුණාට පස්සේ ඔබව පහත් කරලම දාන්න. මෙයා මේ නටන්නේ ඇයි කියලා තේරෙනව එක තැනකදී. මේ නසෝ සබ්බේ සුඨානේසු පුරිසෝ හොති පණ්ඩිතානේ හැම තැනම මේ පිරිමිට මොලේ තියෙනවා කියලා එක බුද්ධාගම පිළිගන්නේ නැහැ. ඉතිපි පණ්ඩිතාවන්ති තත්ත විචක්කනානේ. ඒකනේ අද වගේ පොයේ දවසක ප්‍රජාපති ගෞතමිය ඇතුළු 500ක් කාන්තාව බුදුරජාණන් වහන්සේ මහාන කරවන්නේ. පිරිමින්ට රහත් වෙන්න පුළුවන් නම් කාන්තාවන්ටත් රහත් වෙන්න පුළුවන් කියලා. ඒ තීන්දුව කොච්චර ලොකු තීන්දුවක්ද? කොච්චර ලොකු තීන්දුවක්ද? මොකද ක්‍රිස්තුපූර්ව 6 වෙනි සියවසේ අඳුම කාන්තාවකට ඉගෙන ගන්න පාසලකට යන්න හරියට තමන්ගේ ආගම ධර්මය අදහන්නවත් නිදහස තිබිලා නැහැ හැම කාන්තාවකට. ඔය ලොකු ලොකු කුලවල කාන්තාවන්ට ඒ අවස්ථාවල යම් ප්‍රමාණයක් නැති වෙන්න විදියක් නැහැ තියෙන්නේ නැති. නමුත් එම පොදුවේ කාන්තාවන්ට ඒ නිදහස තිබිලා නැහැ ක්‍රිස්තු පුරා 6 වෙනි සියවස්සේ. කොබෙක්තරා සීමාවක තමයි නාත්තන්. ඉතින් ඒ නිසා ස්ත්‍රියට වේවා පුරුෂයාට වේවා පැවිද්දෙකුට වේවා ගිහියෙකුට වේවා ඔය බය කියන මනෝභාවයේ අන්තයට ගියොතින් වෙන්නේ ඔබ ගොඩක් නොකල යුතු ඒවා කරන්න බැහැ. එහෙනම් ඔබ ඔබේ පෞරුෂය දියුණු කරගන්න, තමන්ගේ ආත්ම විශ්වාසය වැඩි දියුණු කරගන්න, ඔබේ දරුවන්ටත් ආත්ම විශ්වාසය දියුණු කරවන්න. එතකොට ඔය අනාරක්ෂිත හැඟීමෙන් තීන්දු ගන්න නැහැ. ඔය බය වෙලා තීන්දු ගන්න නැහැ. කාටවත් ආ කියන්නෙත් නැහැ, බෑ කියන්නෙත් නැහැ. එහෙම තීරණ ගන්න නැහැ බයට. කාටවත් අඩි පොළවේ හප්පලා ඔබේ දරුවෝ යටත් කරන්න බැරි වෙන්න ඕන. බුද්ධිමත්ව කතා කරලා අවබෝධ කරලා දීලා කෙනෙක්ව දෙයකට යොමු කරන එක ඒක වෙනම කතාවක්. හැබැයි අර ඒගොල්ලෝ හැමතිස්සෙම මේ බය වැද්දුවොත් වෙන්නේ ඒගොල්ලෝ තාමනේ නේද තාම මේ නරක විදියට ඒගොල්ලෝගේ මුළු ජීවිතේම මේ ෆෝබියා එකක් වෙන්න පුළුවන් හැමදේම.
සතරාගතිය පිළිබඳව අද දේශනාව 170ක්ම අලුත් කරුණු අලුත් උදාහරණ අලුතින් මේක තේරුම් ගන්න දේවල් ඔබට ඉගෙන ගන්න ලැබුණා. ඉතින් අද අපේ තිලක් මුණසිංහ මැතිතුමා මගේ මතක විදිහට ලංකාවේ බොරලස්ගම ප්‍රදේශය තමයි මං හිතන්නේ එතුමා මේ පදිංචිය කියලා මගේ මතක විදිහ එහෙමයි ගිය සැරේ කතා කරද්දී එමක් කිව්වා වගේ මතකයි. කොළඹ කොහමන් ආදරණීය බිරිඳතුමාගේ අභාවයට පත් වුණා කුසුම් මුණසිංහ මහත්මිය දෙවනි අවුරුද්ද පින්කම. ඒ සඳහා තමයි තිලක් මුණසිංහ මැතිතුමා ඉස්සුරි දියණිය සේලක පුතුන් මොන කුෂාන් දෑනනුවන් සහ කිෂේන් මුණුබුරා එකතු වෙලා මහා සංඝරත්නයට උඩහමුල්ල නුගේකොඩ නේ උඩහමුල්ල නුගේකොඩ ප්‍රදේශය පදිංචි තුමු. ඉතින් තාම ශ්‍රද්ධාවෙන් යුක්තව අද මේ උතුම් පුණ්‍ය කර්මය සිද්ධ කළේ මහ සංඝයාට දන් දීලා ඔයත්න්ට මේ පුරපසලොස්සක පොයේ දවසේ බණ ටිකක් අහන්න සලස්සලා ලොකු පින්කමක් කරා. රැස්සුණු සියලුම පින් කුසල් අපි අනුමෝදන් කරමු. විශේෂයෙන්ම එතුමගේ ආදරණීය බිරිඳට දරුවන්ගේ ආදරණීය අම්මට ඒ මැතිණිය අභාවයටපත් කුසුම් මුණසිංහ මැතිණියට කුසුම් මුණසිංහ මැතිණියට මේ පින් අත් වේවා සුවපත් වේවා සැපවත් වේවා. ඒ ඇතුළු කොට දෙදෙනාගේම නමින් මිය ගිය මෞපිය පාර්ශවවල සියලු නෑයන්ටත් වනාහප ඔබ නමින් මිය ගිය සියලු දෙනාටත් මේ පින් වලින් උතුම් අමා මහ නිවනම අවබෝධ වේවා. සාදු සාදු සාදු. දෙවියෝ මේ පින් අත් කරගනිත්වා. දෙවියන්ගේ ආශිර්වාදය ආරක්ෂාව තිලක් මුණසිංහ මැතිතුමා ඇතුළු වේවා දරුවන්ටත්. ඒ වගේම බණ අහපු ඔබටත් පුජි සුගත සෙනසුන කනගව සුගත භාවනා මධ්‍යස්ථානය ඇතුළු මේ විහාර ගණේ ආධිපත්‍ය ඔබ වන අපේ සහෝදර පූජනීය හුරුලුනික වැවි සුදම්ම සාමින් වහන්සේ, සේනාසනාධිකාරී අම්පිටියේ සද්ධාවාස අපේ සහෝදර සාමින් වහන්සේ, ඒ වගේම ඇතිපල්ලාවල නන්දසාර පණ්ඩිත හාමුදුරුව අපේ සහෝදර සාමින් වහන්සේ ඇතුළු කොට මහ සංඝ රත්නයටත් ඔබටත් සියලු දෙවියන්ගේ ආශිර්වාදයෙන් නිදුක් බව නිරෝගී බව සුවපත් බව දීර්ඝායුෂ ලැබේවා. දෙවියෝද මේ පින් බැලෙන් නිවන් අවබෝධ කරගනිත්වා. සාදු සාදු සාදු. අවසාන වශයෙන් ඔබ අප හැම දෙනාට දෙවි දේවතාවුන්ට මිය ගිය ඥාතීන්ට මේ පින් කුසල් පාරමී ධර්ම වේවා. මේ භවයේ පුරාම සත්පුරුෂ කල්‍යාණ මිත්‍ර ඇසුර ලැබේවා. සද්ධර්මයේ මැසේවා. ධර්මානුධර්ම ප්‍රතිපත්ති පුරාගෙන ඉක්මන් භවයක දිනිවන් දකින්නට අද කරගත් පින්කමද පාරමී ධර්මයක් වේවා. සාදු සාදු සාදු. ආකාසට්ටා චබුම්මට්ටා දේවා නාගා මහිත්‍තිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්කන්තු ශාසනං. ආකාසට්ටා චබුම්මට්ටා දේවා නාගා මහිත්‍තිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්කන්තු දේශනං. ආකාසට්ටා චබුම්මට්ටා දේවා නාගා මහිත්‍තිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු මම් පරම්ති තී. ඔබ හැම දෙනාම නිදුක් වෙත්වා නිරෝගී වෙත්වා සුවපත් වෙත්වා. සාදු සාදු සාදු.